සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරමු chat GPT ගැන. ඉතින් chat GPT කියලා කියන්නේ මොකක්ද කියන එක හුඟක් වෙලාවට මේ ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ වෙද්දි එහෙම නැත්නම් අදම නම් chat GPT ගැන අහන්නේ අපි කතා කරගෙන යමු. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින්ග් ටොපික් එකක් විදිහට chat GPT කතා වෙනවා. සහ ඇත්තට මේක මේ සෑහෙන්න වැදගත් AI එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ලොකු වැඩක් මේ chat GPT AI එක හරහා කරගන්න පුළුවන්. ඉතින් chat GPT වලට අලුත්ම කෙනෙක් නෑ යා දන්නේ නැත්නම් chat GPT කියන්නේ මොකක්ද කියලා. chat GPT කියලා කියන්නේ කෘත්‍රිම බුද්ධිය සහිත පද්ධතියක්. ඒ කියන්නේ AI එකක්. ඉතින් මේ AI එකට පුළුවන් අපිත් එක්ක කතා කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් මේ AI එකත් එක්ක කතා කරන්න. ඉතින් මේකෙදි දැන් අපිට යම් කිසි දෙයක් අවශ්‍ය නම් අපි AI එකට මැසේජ් එකක් දානවා මෙන්න මේ විදිහට. ඒතර එයා මේ මැසේජ් එක තේරුම් අරගෙන අපිට ඒකට දාලා රෙස්පොන්ස් කරන. ඒ කියන්නේ ඇත්තටම අපි යම් කිසි දෙයක් AI එකට කිව්වම මැසේජ් එකක් විදිහට එයාට අපිට උත්තර දෙන්න හැකියාවක් තියෙන මැසේජ් විදිහට. ඉතින් මේක ටෙක්ස්ට් බේස් AI එකක් තමයි ChatGPT කියලා කියන්නේ. මේක හරහා අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු එකින් එක මොනවද මේක හරහා කරන්න පුළුවන් කියන එක. ඒතකොට මේකෙදි හුඟක් වැදගත් දේවල් තියෙනවා. මම මේක කොටස් වශයෙන් කතා කරන්නම්. මුලින්ම මම කතා කරන්න ChatGPT පාවිච්චි කරලා අපි කොහොමද ආටිකල් රයිට් කරන්නේ කියන එක. ඒතර මේ ආටිකල් රයිට් කරන එකේ ඇයි මොකටද ඇයි අපිට වැදගත් වෙන්නේ ආටිකල් රයිට් කරන එක. ඉතින් එක දෙයක් ඔයාගේ අසයින්මන්ට් කරන්න එහෙම නැත්නම් ඔයාලට තියෙන කෝස් වර්ක් වලදී ඔයාලට මේක ප්‍රයෝජනයට ගන්න පුළුවන්. අනිත් දේ ඔයාලට දැන් ඔන්ලයින් මනි පැත්තට හුඟක් මේ දවස්වල කතා වෙනවා. ඉතින් ඒක ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඒකට අදාළව ගත්තොත් ඔයා දැන් මේක අද ඊයාපු දෙයක් නෙමෙයිනේ. හුඟක්ම ප්‍රසිද්ධ දෙයක් බ්ලොගින්. ඉතින් බ්ලොගින් කරන කට්ටිය බ්ලොග් එකක් කරනවා කියලා කියන්නේ තමන් මොනවා හරි තමන්ගේ වෙබ් අඩවියක් එහෙම නැත්නම් Google බ්ලොග් එකක් වගේ පාවිච්චි කරලා තමන් මොකද කියන්නේ ආටිකල්ස් ලියනවා. ඉතින් යම් කිසි දෙයක් ගැන හොඳ ආටිකල්ස් ලියලා අපිට පබ්ලිෂ් කරන්න පුළුවන් ඉන්ටර්නෙට් එක through. ඉතින් ඒතර අපේ වෙබ්සයිට් එක යනවා වෙබ්සයිට් එක හරහා ආටිකල් එක පබ්ලිෂ් කරනවා. බ්ලොග් එකක් නම් කියන්නේ මේ Google වගේ බ්ලොග් එකක් නම් පාවිච්චි කරන්නේ ඒ බ්ලොග් එක හරහා අපේ ආටිකල් එක පබ්ලිෂ් කරනවා. ඉතින් මේකේදී අපිට තියෙන ගැටලුව තමයි අපිට ආටිකල් එකක් ලියන්න ලොකු වෙලාවක් යනවා. ඉතින් මේ ChatGPT කියන AI එකට කිව්වොත් අපි මෙන්න මේ විදිහ ආටිකල් එකක් මට ලියලා දෙන්න කියලා එයා අපිට ආටිකල් එක සම්පූර්ණයෙන් ලියලා දෙනවා. ඉතින් අපිට ඒ ආටිකල් එක පාවිච්චි කරලා අපේ බ්ලොග් එකක් කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට assignment හරි අදාළ course work වලට මේක අපිට support එකක් විදිහට මේ AI tool එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදි සමහර විට දැන් අපි බ්ලොග් එකකට මේක පබ්ලිෂ් කරනවා නම් මම ඉස්සරහදී කතා කරන්නම්. දැන් බ්ලොග් එකකට අපි පබ්ලිෂ් කරලා දැන් බ්ලොග් එක අපි හදලා ඉවර කරගත්ත කියමු. දැන් ChatGPT පාවිච්චි කරලා එකෙන් ආටිකල්ස් දාලා බ්ලොග් එක හදලා ඉවර කරගත්තා. අපි දැන් මේක පබ්ලිෂ් කරනවා. එතකොට මේක අපි දැන් Google AdSense වලට හරි ඒ වගේ අපි මේකට ad network එකක් කනෙක්ට් කරගන්න නම් අපි මොකද කරන්නේ? මේක අපි දැන් Google එකට යවන්න ඕන. මේ අපේ වෙබ්සයිට් එක තියෙනවා මෙච්චර පිරිසක් අපේ වෙබ්සයිට් එක බලනවා. ඉතින් මේකට අදාළව ඔයගොල්ලන්ගේ AdSense අපිට දෙන්න කියලා. හැබැයි මෙතනදී අපේ මේ ලියලා තියෙන ආටිකල් වල කොපිරයිට් තියනවාද? එහෙම නැත්නම් ප්ලැජරිසම් චෙක් කරලා බලන්න වෙනවා. ඒ කියන්නේ අපි මේ ලියලා තියෙන ආටිකල් එක වෙන සයිට් එකක තිබ්බොත් එහෙම. ඒ කියන්නේ ඒ වෙන සයිට් එකේ තියෙන ආටිකල් එකකට ගැලපෙනවා නම් හුඟක් දුරට අපේ ලියලා තියෙන ආටිකල් එක. ඒතර මොකද වෙන්නේ? අපිට AdSense හම්බෙන්නේ නැහැ. මොකද මේක කොපි එකක් කියලා එයා හිතන නිසා. ඉතින් ඒ නිසා ප්‍රධානම දේ තමයි අපි මේ දැන් ChatGPT පාවිච්චි කරලා අපිට ආටිකල්ස් ලියලා ඒ විදිහට හදන්න පුළුවන්. ඊළඟට අපි බලන්න ඕන කොහොමද කොපිරයිට් ප්‍රොටෙක්ට් වෙන විදිහට මේ ආටිකල් එක අපි හදාගන්නේ. සමහර විට ඒක කොපිරයිට් ප්‍රොටෙක්ට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙන තැනක නැති වෙන්න පුළුවන්. ඒ ආටිකල් එක අපිටම ලියපු ආටිකල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ආටිකල් එක බලලා කොපිරයිට් අයින් කරලා ආපහු රීරයිට් කරලා ආටිකල් එක හදාගන්න වෙනවා. ඉතින් ඒ වගේ දේවල් අපි ඉස්සරහදී කතා කරමු. මුලින්ම බලමු කොහොමද ChatGPT වලින් අපි ආටිකල් එකක් ලියන්නේ කියලා. ඉතින් ඒක ලොකු දෙයක් නෑ. අනික දැන් මේ ChatGPT එක පාවිච්චි කරන්න නම් අපිට OpenAI කියන වෙබ්සයිට් එක හරහා ගිහිල්ලා ChatGPT එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු ChatGPT එකත් එක්ක වැඩ කරන්න. එහෙනම් ඔන්න මම ගිහිල්ලා Google එකට යනවා. හරි Google එකට ඇවිල්ලා මම සර්ච් එකක් දානවා මෙන්න මේ විදියට OpenAI කියලා. ඉතින් OpenAI කියලා මෙහෙම සර්ච් එකක් දැම්මට පස්සේ අපිට මෙතන උඩින් වෙනවා openai.com කියන එක. ඉතින් openai.com කියන එක ඕපන් කළාට පස්සේ අපිට මෙතන උඩින්ම පෙන්නලා තියෙනවා introducing ChatGPT research release කියලා. ඉතින් මේක කොච්චර කාලයක් free තියෙයිද කියන්න දන්නේ නැහැ. ඉතින් මේක සමහර විට commercial version එකක් ඉස්සරහට එයි. ඉතින් අපිට වැඩක් නැහැ. ඉතින් මෙතනදී අපිට නෑ වැඩක් නැහැ කියලා කියන තැනට අපිට අදාළ නැහැ නේ කියලා කතා කරන්න පුළුවන්. හරි. ඉතින් මෙතනදී අපිට මේ ChatGPT එක අදාළ මෙතන try කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් try කියන එක ක්ලික් කළා අර කෙලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. දැන් මෙතෙන්දී account එකක් හදලා නම් තියෙන්නේ මේ ChatGPT පාවිච්චි කරන්න. ඔයාලට ඒ account එකෙන් login වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඉතින් sign up button එක ක්ලික් කරලා sign up වෙන්න පුළුවන්. ඉතින් මම මෙතන sign up button එක ක්ලික් කරනවා. එතකොට sign up button එක ක්ලික් කරාට පස්සේ මෙතනින් ඔයාගේ email එක අහනවා. ඉතින් මම මේකට දෙන්නම් මගේ email එක දීලා
ඊට පස්සේ I am not robot කියන එක මේක ටික් කරලා ඊට පස්සේ continue කරලා අපි ওই විදිහට සාමාන්‍ය account එකක් හදනවා. ඉතින් password එකක් අහනවා. මේකට මම password එකකුත් දෙනවා. ඔයාලා කැමති password එකක් දෙන්න පුළුවන්. password එකකුත් දීලා continue කරනවා. ඊට පස්සේ මේකේ user already exit කියලා කියන මොකද මගේ මේ user account එක already exit කියලා කියන්නේ මම මේකෙන් කලින් හදන්න ගිහිල්ලා මම මේක හදන්න නැතුව මග නැවැත්තුවා. ඉතින් මේක ලොකු දෙයක් නෑ. මෙතනට ඔයා password එකක් දීලා next කරන්න. ඊට පස්සේ ඔයාලට email එකක් එනවා. ඔයාගේ email එකට ඒ email එකට login වෙලා මේ ඔයා දුන්නානේ මෙතන දැන් මෙන්න මේ දෙන email එකට email එකක් එනවා verify කරන්න කියලා. ඉතින් ඔයා email එක open කරලා බලන්න ඔයාලට තියෙයි verify කරන්න කියලා link එකක් ඇවිල්ලා එතන verify button එක click කරන්න email එකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ ඒක වෙනම ChatGPT එකට දාලා මෙහෙම වෙනම page එකක් open වෙයි. ඊට පස්සේ ඒකේ වගේ phone number එක enter කරන්න කියලා කියනවා. ඉතින් phone number එක enter කරන්න කිව්වට පස්සේ phone number එක enter කරන්න ඔයාගේ අනිත් සාමාන්‍ය විදිහට enter කරලා ඊට පස්සේ ඔයාගේ phone එකට එනවා verification code එකක්. ඉතින් අන්නේ verification code එක ආවට පස්සේ ඔයාලට පුළුවන් ඒ verification code එක ඉල්ලනවා මේ screen එකේ. එතකොට එතනට verification code එක phone එකට එන එක බලලා දෙන්න. දීලා next කළාට පස්සේ ඔයාලට ඔයාගේ account එකට login වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මට API ටික කරන්න දෙන්න මම කලින් account එක හදලා තියෙන නිසා ඉතින් ඔයාලට මොනවා හරි ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් එකක් දාගෙන යන්න නැත්නම් WhatsApp එකක් දාලා තියෙන මම ඔයාලට ආයෙකට support එකක් දෙන්නම්. ඉතින් ඒක ඇත්තටම ලොකු දෙයක් නෙමෙයි මේක account එක හදාගන්න එක. හරි ඒකයි මම ඒක අහන්න යන්නේ. හරි. ඉතින් මම මෙතන login යනවා. මම තියෙන account එකට log වෙන්න. නෑ එතන මගේ මේ account එකේ මේ සම්පූර්ණ process ටික ඉවර නැහැ. ඒතකොට මම මේකේ continue දුන්නාට පස්සේ මගෙන් password එක අහන්නේ. එතකොට මම මෙතන දීලා මගේ password එක දෙනවා. හරි. password එක දුන්නාට පස්සේ බලන්න මොකද වෙන්නේ. හරි. ඔන්න මගේ phone number එක ඉල්ලනවා. ඉතින් ඔයාලටත් මේ වගේ වෙයි. දැන් මම මේකට phone number එක දීලා නැහැ. මොකද මම කලින් account එක හදද්දී phone number එක දීලා වෙන email එකකට හදලා තියෙනවා. හරි. ඒ නිසා මෙන්න මෙතනට ඔයාලගේ දැන් phone number එක මේ විදිහට ඉල්ලයි. phone number එක දෙන්න. එතන දීලා send code දෙන්න. එතකොට ඔයාගේ phone එකට එන code එක අරන් ඊළඟ screen එක වගේ අහනවා. code එක මොකක්ද කියලා phone එකට ආවා. ඉතින් ඒ විදිහට දීලා account එක හදා ගන්න පුළුවන්. ඉතින් මම ChatGPT වලට log වෙන්නම් මගේ තියෙන account එකෙන්. හරි මම දැන් ChatGPT එකට log වෙලා ඉන්නේ. ඉතින් සාමාන්‍ය විදියට අර දැන් මම කතා කළා වගේ account එක හදාගෙන ආවට පස්සේ account එක හැදුවම අපි login වෙනවා මෙන්න මේ විදියට ChatGPT එකේ interface එකට. ඉතින් දැන් ඔන්න ChatGPT එකේ interface එකට ආවට පස්සේ අපිට දැන් මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් අපිට text box එකක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ text box එකෙන් තමයි මේ AI එකත් එක්ක අපි කතා කරන්නේ. ඉතින් මේ තියෙන කෘත්‍රිම බුද්ධියක් එක්ක අපි කතා කරන්නේ. දැන් මෙයාට අපි මොනවා හරි කිව්වොත් එයා ඒකට අදාළව අපිට reply කරන ඒ වගේම මෙයාට හුඟක් දේවල් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙයාට කරන්න පුළුවන් දේවල්. ඉතින් දැනට අපි මුලින්ම කතා කරමු මෙයාගෙන් අපි කොහොමද අපි content writing වලට කොහොමද support එකක් ගන්න කියන එක. ඉතින් මම මෙයාට නිකන් ගිහි දැන් උදේ පාන්දරම ඇවිල්ලා මෙයාත් එක්ක කතා කරනවා වගේ. එතකොට මෙයාට මම ගිහින් නිකන් hi කියලා message එකක් දාන්න මේ AI එකක් එක්කනේ කතා කරන්නේ. ඉතින් එයා අහන කොහොමද ඔයාලට උදව් කරන්න ඕනද කියලා. ඉතින් මම එයාට කියනවා find some food බලමු මං කියනවා මට සම්මතම හරි ඕනේ. ඒ වගේ එකක් කියන බලන්න යා මොකද කියන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ආ ඒකට දාලා ඉතින් මට කතා කරලා මෙන්න මෙහෙම කියනවා මෙන්න මෙහෙම කරන්න කියලා. ඉතින් හරි දැන් එතකොට එයා මේ විදිහට මට කියනවා ඉතින් මේ වගේ ෆුඩ් තියෙනවා. ඉතින් අනම්මනම් හිතලා හරි. ඉතින් මෙතනදී අපිට කැමති දෙයක් මෙයාට කියන්න පුළුවන්. එයා එතකොට ඒවට අදාළව අපිට රෙස්පොන්ස් කරනවා. ඉතින් මම මෙයාට කියන්නම් write මම මෙයාට කියනවා write article about මොකක් ගැනද අපි ආටිකල් එකක් ලියන්නේ write article about මොකක්ද අපි කියන්නේ අපි කියමු අපි නිකන් ගමු නේද ඊජිප්තුවේ තියෙන පිරමීඩ ගැන වගේ. එතකොට මම කියනවා write article about pyramid in Egypt කියලා අපි ගමු. හරි pyramid in Egypt. ඉතින් මම කියනවා write article about pyramid in Egypt කියලා. ඉතින් ඒ විදිහට මම සර්ච් එකක් දැම්මොත් මෙයා මට මොකක් කරයිද බලන්න. මෙයා මට කිසි කතාවක් නැතුව ආටිකල් එකක් ලියලා දෙනවා පිරමීඩ් ගැන. ඉතින් මෙයාට මේ විදිහට දුන්නාට පස්සේ දැන් බලන්න මෙයා මේ ආටිකල් එක අපිට ලියලා දෙනවානේ. ඉතින් දැන් අපි ආටිකල් එකට ඩීටේල් හොයලා හැම ලොකු මහන්සියක් අරගෙන හදන්න යනවට වැඩිය මෙයා අපිට ආටිකල් එක ලියලා දෙනවා. හුඟක් වෙලාවට මේ ලියන ආටිකල් එක යුනික් කියලා කියන. ඒ කියන්නේ මේ ආටිකල් එක අපි වෙනුවෙන්ම මෙයා ලියන ආටිකල් එකක් කියලා කියනවා.
ඉතින් මේක දැන් හැමෝම මේ වගේ ආටිකල්ස් ලියන්නේ සමහර විට අර මේ දැන් AI එකක් නෙමේක මෙයා ගාව තියෙන කරුණු වලින් ලියන්නේ. ඒතර මෙයා හැමෝටම ආටිකල්ස් ලියලා සමහර විට එකම වගේ කන්ටෙන්ට් තියෙන ආටිකල් ලියවෙන්න ඉඩ තියෙනවා. ඒක මම හරියටම කියන්න දන්නේ නැහැ. ඒ නිසා අපි දැන් මේ ලියන ආටිකල් එකක් අපි කොහේ හරි පබ්ලිෂ් කරනවා නම් අපේ බ්ලොග් එකක ඊට පස්සේ අපි අසයින්මන්ට් එකකට කරනවා නම් කෝස් වර්ක් එකකදී කරනවා නම් ඒවත් ප්ලැජරිසම් චෙක් කරනවා නේ. ඒ නිසා අපිට ප්ලැජරිසම් චෙක් කරන්න ඒ අදාළව කොපිරයිට් වලට අදාළව කොපිරයිට් තියෙනවා දෙන්න නැත්නම් කියන්නේ වෙන තැනකින් ගත්ත කොපි කන්ටෙන්ට් එකක් එහෙම නැත්නම් වෙන ආටිකල් එකක් එක්ක අපි ඒක මැච් වෙනවද අපි කියන්නේ වෙන තැනකින් මේක කොපි කරලාද ගත්තේ කියලා අන්නේ ප්ලැජරිසම් කියන එක අහුවෙන්නේ නැති වෙන්න අපිට ඊට පස්සේ මේ ආටිකල් එක රීරයිට් කරන්න ටූල් තියෙන එක රීරයිට් කරනවා එහෙම නැත්නම් ප්ලැජරිසම් චෙක් කරාට පස්සේ ඒක ඉෂුව එකක් නැත්නම් අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කොහොමද අපි ප්ලැජරිසම් චෙක් කරන්න නිසා මේ දේවල් ගැන ඉස්සරහට කතා කරමු. ඔන්න දැන් අපිට මේ විදිහට මෙයාගෙන් ආටිකල් එකක් ලියා ගන්න පුළුවන්. දැන් මේ ආටිකල් එක පබ්ලිෂ් කරද්දී දැන් මට ඕන දැන් මේ ආටිකල් එක මෙයාට කියලා දැන් ලියාගත්තා. ඒතර මේ ආටිකල් එක මම පබ්ලිෂ් කරනකොට දැන් අපි හිතන්න දැන් බ්ලොග් එකේ එහෙම නැත්නම් වෙබ්සයිට් එකේ පෝස්ට් එකක් විදිහට මේක දාද්දී අපිට ඕන කරනවා මොකද්ද? අපිට ඕන කරන මේකට ටයිටල් එකක්. ඉතින් මේ ටයිටල් එකත් මෙයාගෙන්ම මම ඉල්ල ගන්නවා. මම කියනවා give me blog post එකක් විදිහට අපි දාන්නේ blog post title for about article. හරි. මම කියනවා මට ඔද ලිව්ව ආටිකල් එකට blog post එකට ගැලපෙන ටයිටල් එකක් දෙන්න කියලා. ඉතින් එතකොට මෙයා මට සජෙස්ට් කරනවා ටයිටල්ස් කිහිපයක්. ඉතින් මට මේකෙන් හොඳයි කියලා හිතෙන ටයිටල් එකක් ගන්න පුළුවන්. ඉතින් කලින් අපි blog post එකකට අදාළ ටයිටල් එකක් ලියද්දී ඒක අර යම් කිසි මැප් එකකට අනුව බලලා ලිව්වා. ඉතින් ඒක කරන්න පුළුවන් ගැටලුවක් නෑ. හැබැයි මෙයාව පාවිච්චි කරාම අපිට ඒකත් ලේසි කරගන්න පුළුවන්. මෙයාට කියලා පෝස්ට් එකක් ලියා ගන්න. එහෙම නැත්නම් ආටිකල් එකක් ලියා ගන්න. ඒක පබ්ලිෂ් කරන්න ඊට ගැලපෙන මොකද්ද ටයිටල් එකක් මෙයාට කියලාම අපිට ලියා ගන්න පුළුවන්. ඉතින් එක දෙයක් තමයි මම දැන් මේ පෙන්වන්නේ මේ විදිහට අපිට ආටිකල්ස් ලියන්න පුළුවන් කැමති විදිහට. ඒතර ආටිකල් එක ලිව්වා. ඉතින් අපි තවමක් කරේ ආටිකල් එකක් මෙයාට ඕන නම් ලියාගෙන දැන් අපි හිතමු ඔයාලා ටෙක් ගැජට්ස් වලට අදාළව ගන්නවා නම් මම දෙනවා right දැන් හිතන්නකෝ මට මෙහෙම වචන ගානක ආටිකල් එකක් ලියන්න ඕන මම කියනවා right අපි කියමු වචන කීයද 500 right 500 words article about මොනවා ගැනද ලියන්නේ article about අපි ලියමු Arduino ගැන Arduino. එතකොට Arduino ගැන වචන 500ක මම ආටිකල් එකක් ලියන්න කියලා මෙයාට කියනවා. ඉතින් දැන් එයා ආටිකල් එක ලියාගෙන යනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට කැමති නම් ඒ වචන ගානක් දීලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ විදිහ ආටිකල් එකක් ලියන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේ AI එකෙන් ගන්න පුළුවන් එක වැඩක් ගැන තමයි මම මේ දැන් කතා කරන්නේ. එතකොට මොකක්ද ආටිකල් එක content writing ගැන. එතකොට මෙන්න මේ content writing කරන එකෙන් මොකක්ද තව දැන් මෙහෙම ආටිකල් ලියන එකෙන් ප්‍රධානම එකක් තමයි දැන් මම කලින් මතක් කළා වගේම අපේ ඇකඩමික් සහ කෝස් වර්ක් වලට මේක පාවිච්චි කරන්න පුළුවන් එක දෙයක්. අනිත් දේ අපිට මොකද ඔන්ලයින් මනි පැත්තට යනවා නම් එහෙම නැත්නම් අපි අන්තර්ජාලයෙන් යම් කිසි මුදලක් උපයන අන්තර්ජාලයෙන් විතරක් නෙමෙයි අන්තර්ජාලයෙන් මුදල් උපයනවා කියලා කියන්නේ අපි ඒක ඔන්ලයින් කරන හින්දානේ. එතකොට අපිට මේක දැන් අපි අපි කන්ටෙන්ට් රයිටර් කෙනෙක් විදිහට කන්ටෙන්ට් ලියනවා නම් මේක අපිට ටූල් එකක් විදිහට සෑහෙන්න වැදගත්. එතකොට අපිට මේක පාවිච්චි කරලා කෙනෙක්ට කන්ටෙන්ට් ලියලා දෙන්න පුළුවන්. ඉතින් මේ ඔන්ලයින් පැත්තෙන් යනවා නම් අර කස්ටමර් හොයාගෙන අමාරුනේ ලෝකල් අපි බැලුවොත් එහෙම මාකට් එකකින් ඔන්ලයින් යනවා නම් අර Fiverr වගේ විතර Fiverr ගත්තොත් ආටිකල් රයිටින් වලට වෙනම කැටගරිස් තියෙනවා. කන්ටෙන්ට් රයිටින් තියෙනවා. ඉතින් ඔයාලට ඔයාගේ බ්ලොග් එකක් කරගෙන යද්දි බ්ලොග් එකට ඔයාලට මෙහෙම ආටිකල් ලියා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට කන්ටෙන්ට් රයිට් කරලා earn කරන්න කැමති නම් කන්ටෙන්ට් රයිට් කරලා ඔයාලට යම්කිසි ආදායමක් උපයන්න අවශ්‍ය නම් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මෙන්න මේ විදිහට ChatGPT එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ ආටිකල් එක දැන් මෙහෙම ගත්ත ගමන් gediya පිටින්ම දාලා හරියන්නේ නැහැ. එතකොට මේ ආටිකල් එකේ ප්ලැජරිසම් චෙක් කරන්න ඕන. ඒ ප්ලැජරිසම් චෙක් කරලා ඊළඟට ප්ලැජරිසම් නැති වෙන විදිහට මේ ආටිකල් එකකින් හදා ගන්න ඕනේ. අන්න ඒ ටික කරගන්න වෙනවා. මෙහෙම මේක පාවිච්චි කළා. එහෙම නැත්නම් ChatGPT පාවිච්චි කරලා වැඩක් කරලා ඉතින් මෙන්න ආටිකල් එක ලියලා තියෙනවා Arduino වලට අදාළව. ඉතින් ඒත් එක දැන් මට මේක ටයිටල් එකකුත් ඕන. ඉතින් මම කියනවා please give me blog post title for about article. ඉතින් මම කියනවා මට දෙන්න blog post title එකක් මේ article එකට. ඉතින් එතකොට මෙන්න මේ විදිහට යා මට article එකට title කීපයක් suggest කරනවා. ඉතින් මට මේ කැමති title එකක් අරගෙන
මට පුළුවන් මොකක් කරන්නද ආටිකල් එක පබ්ලිෂ් කරන්න. ඉතින් ඔයාලට දැන් මේ වෙද්දි ඔයාලට ගැටලුව තිබ්බේ ඉංග්‍රීසි වලින් රයිට් කරන එක නම්. ඒ කියන්නේ මොකක් කරේ මේ දැන් කන්ටෙන්ට් එකක් බ්ලොග් එකේ ලියන එක. ඉතින් මේ වගේ ඉංග්‍රීසි වලින් ඔයාලට මේ ලියන්න නම් ගැටලුව තිබ්බේ. ඒකටත් මෙතනදී ඔයාලට දැන් විසඳුමක් ඇවිල්ලා තියෙනවා. ChatGPT හරහා ඔයාලට කැමති විදිහට මේම ආටිකල්ස් ලියන්න පුළුවන්. එතකොට AI එක පාවිච්චි මේ AI එක ඉතින් තව එන්න වැඩි දියුණු වෙනවා. එතකොට මේක පාවිච්චි කළා ඔයාලට ගැටලුවක් නැතුව මෙන්න මේ විදිහට කන්ටෙන්ට් රයිටින් පැත්තේ කරන වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මේකට අදාළව තව ඉස්සරහදී මම කතා කරන්නම් මොනවද කරන්න පුළුවන් කියන එක. ඉතින් මේකෙදි මම සාමාන්‍යයෙන් බ්ලොග් එකක් ලියා ගන්න විදිහ සහ ඒකට අදාළව කොපිරයිට් චෙක් කරන හැටි, ඊට පස්සේ අපි බලමු මොනවද ප්ලැජරිසම් චෙක් කරන විදිහ. ඊට පස්සේ එතනින් එහාට ගියාම කොහොමද හදිස්සියට මේකේ ප්ලැජරිසම් නම් ඒ කියන්නේ දැන් කොපිරයිට් කන්ටෙන්ට් එක දැන් අනිත් එකට ගොඩක් සමාන වෙනවා නම් කොහොමද අපි ඒක බැලන්ස් කරන්න අපෝ ආටිකල් එක රීරයිට් කරන්න. ඉතින් මේ දේවල් ගැන මම ඊළඟ සෙෂන් වලදී කතා කරනවා. ඔයාලට මොනවා හරි මේ වීඩියෝ එක ගැන තියෙන අදහස සහ ඔයාලට තව මොනවද ඉස්සරහට ඕනේ කියන එක පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන ඉන්න. මම ඒවා බලලා ඒවට අදාළව ඔයාලට වෙනම වීඩියෝ හදලා දාන්නම්. ඉතින් එහෙනම් දැන් ඔන්න ආටිකල් රයිටින් ගැන මම මේ වීඩියෝ එකේ කතා කරනවා. ඊළඟට මම වෙබ් ඩෙවලොප්මන්ට් කරන හැමෝම වෙනුවෙන් ඒ කියන්නේ හුඟක් ස්ටුඩන්ට්ලාත් ඉන්නවනේ. ඉතින් ඒත් එක්ක වෙබ් ඩෙවලොප්මන්ට් කරන කට්ටියට ඊළඟට මම කතා කරනවා ChatGPT වලින් කොහොමද WordPress plugin නිර්මාණය කරන්නේ. ඒතර WordPress එක අපි කොහොමද වැඩ කරන්නේ කියන එක. එහෙනම් ආටිකල් කන්ටෙන්ට් රයිටින් වලට අදාළව මම මේ පුංචි හැඳින්වීමක් කරේ ChatGPT එක්ක. එහෙනම් ඉතින් ඔයාලට තාම මොන හරි ඕන දේවල් පහලින් කමෙන්ට් කරන් යන්න. මම ඒකට අදාළව ඔයාලට වෙනම වීඩියෝ අරගෙන එන්නම්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ආටිකල් රයිටින් එහෙම නැත්නම් කන්ටෙන්ට් රයිටින් පැත්තට මෙන්න මේ ChatGPT එක පාවිච්චි කරලා උදව්වක් ගන්න පුළුවන්. ඉතින් AI එකක් කියලා කියන්නේ නිකන් සරලව මම AI එකක් කියන්නේ මොකක්ද කියලා හිතන්නේ නැහැ. ඉතින් AI එකක් කියලා කියන්නේ බාහිර පරිසරයේ සිද්ධ වෙන වෙනස් වීම් අඳුනගෙන ඒකට අදාළව ස්වයං ප්‍රතිචාර දක්වන්න පුළුවන් පද්ධතියකට. ඉතින් මේකෙදි මෙයා අඳුරගන්නේ අපි දෙන text based question එක. ඒතර අපි මෙයාගෙන් text based මේ කතා කරන දේ තමයි මෙයා අඳුරගෙන අපිට ඒකට අදාළව මෙයා පිළිතුරු ලබා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ChatGPT එක පාවිච්චි කරලා අනිවාර්යෙන් try කරන්න. මොකද අපි මේක try කරේ නැහැ කියලා අපිට කොහොමත් මොකුත් හම්බෙන්නේ නැහැ. try කරොත් ඒකෙන් අපිට ඒක හරියන්නත් පුළුවන්. හුඟක් වෙලාවට හරියනවා. හරි. ඉතින් ඒ නිසා ඒක ඉෂුව එකක් කරගන්න තු අනිවාර්යෙන් ChatGPT try කරලා ඔයාලත් content writing පැත්තේ වැඩ කටයුතු ටික කරගෙන යන්න. මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහල කමෙන්ට් එකේ දාන්න. මම ඒක බලලා ඔයාලට ආන්සර් කරන්න. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.